විනාශයට වගකිය යුතු සියලු පාර්ශ්වය මේ නැව එන්න අවසර දීපු මිනිස්සු මේ නැව ගිලෙන්නට ඉඩහැරී මිනිස්සු මේ අපද්‍රව්‍යයන් විශේෂයෙන්ම මේ විසරසානික ද්‍රව්‍යයන් මහමුදල එක්කලා පාර්ශ්වික විනාශය සිද්ධ කර මිනිස්සු වහාම අත්තඩම් කොට ගත යුතු රෝහිත අපි ගුණවර්ධනලා නාලක ගොඩහේවල ඇතුළු වරාය අධිකාරිය ඒ වගේ මීපයක පාර්ශ්වික ආයතන මේ සියලුම ආයතනවලට විරුද්ධව කටයුතු සිද්ධ කළ යුතුයි අපි පැහැදිලිව මේ සියලු පාර්ශ්වයන්ට විරුද්ධව උසාවි යනවා නඩු කියනවා මේ මිනිස්සුන්ට දිය හැකි දඩුවමක් ලංකා නීතිය ඇතුළේ තියෙනවා ඊට ඉරහිව කළ හැකි හැමදේම මේ පුද්ගලන්ට ඉරහිව අපි සිද්ධ කරනවා කියන එක පැහැදිලිව කියන්න කැමතියි